සාදරයෙන් පිළිගන්නවා SL ගීතගේ YouTube channel එකට. ඉතින් අද කියලා දෙන්න යන්නේ editing tutorial එකක් තමයි. ඉතින් මේ editing tutorial වල මම මේ විදිහට තමයි කතා කරන්නේ. ඒ කියන්නේ මූණ පෙන්වන හැම වීඩියෝ එකක් කරන්නේ නැහැ. ඉතින් අපි බලමු මේකේ පොඩි වීඩියෝ එකක් edit කරගන්නේ කොහොමද කියලා. අපි දැන් වීඩියෝ එක මේක open කරගෙන මම මෙතනට මේ වීඩියෝ import කරගෙන තියෙන්නේ. ඉතින් මේ තියෙන්නේ මම පොඩියට edit කරගත්තු වීඩියෝ එකක්. ඉතින් මේක මම කලින් edit කරපු එකක්. මේ ඉතින් දැන් බලමු අපි මේක වෙන වීඩියෝ එකක් ගන්න. හරි මේක අපි කට් කරලා දාලා මේ වීඩියෝ ඩවුන්ලෝඩ් වෙනවා රිලීස් ෆයිල්. ඊට පස්සේ මේක මෙතනට මේ විදිහට drag and drop කරන්න. ඉතින් අපි බලමු මේකට image එකක් දාගන්නේ කොහොමද කියලා. උඩින් image එකක් දාගන්නේ කොහොමද කියලා තමයි දැන් බලන්න යන්නේ. ඉතින් මේක කරන්නේ ඉස්සෙල්ලා මෙතන add file කියලා ඔයාලට කැමති image එකක් මෙතනින් තෝරගන්න. මම මෙතනින් තෝරගන්නම් මෙන්න මේ image එක. හරි මේ විදිහට මේ image එක ආවා. ඊට පස්සේ මෙතන image කියන tab එකට තමයි නැවත මේක open වෙන්නේ. මෙතන audio නම් audio file එකක්, video නම් video file එකක්. මෙතන image එකක් ගියාම ඉතින් අපිට මේ විදිහට මෙතනට මේ විදිහට drag and drop කරන්න පුළුවන් මේ image කියන tab එක. ඉතින් එතකොට බලා ගන්න පුළුවන් තව timeline එකක් ඔන්න උනා. ඔයාලට මෙතනින් තව timeline අරගන්න පුළුවන්. ඊට පස්සේ මේ image එක මේ විදිහට මෙතනින් තියාගත්තාන් පස්සේ ඔයාලට මේ එහා මෙහා ගෙනියන්න ඕන හැකියාවක් තියෙනවා. ඊට පස්සේ දැන් අපි බලමු මේක දැන් play කරනකොට ඒ අපේ මූණ වැහෙනවා මේකට. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මෙන්න මෙතන එනවා පොඩි මෙතන අපිට ඇද ගන්න මේ විදිහට. ඊට පස්සේ අපි මේක පොඩ්ඩක් පොඩි කරගෙන මේ හරියට මේ විදිහට ගෙනින් මෙතනින් තියනවා. එතකොට එතනින් තමයි මේක පේන්නේ. ඉතින් එහෙම තමයි අර මම කර්සර් එකේ වීඩියෝ එක කරනකොටත් මේ විදිහට තියෙනකොට ඒ විදිහට අපිට හදා ගන්න පුළුවන් ලස්සනට. දැන් බලන්න මෙතන අපිට දිග ප්‍රමාණය දාලා ඕන තරම් දිගට මේක කරන්න පුළුවන්. ඊට පස්සේ subscribe button එක දාන්නෙත් මම එහෙමයි. ඉතින් මම ඒකත් දාලා පෙන්නන්න. හරි ඉතින් මම ඒකේ මේ zip එකක් download කරේ Google එකකින්. ඊට පස්සේ ඒකේ unscreen.com එකට දාලා මේකේ background එක remove කරගෙන තියෙන්නේ. දැන් මේකත් මේ විදිහට ඕන මෙතන උඩින් උන පුළුවන්. ඒක timeline එකක් තියෙන නිසා එතනින් තියන්නම් මම. ඊට පස්සේ මේ විදිහට එනවා. ඒක තිබ්බ ගමන් ඊට පස්සේ මෙතනින් මම මේ ගන්නට වගේ පොඩි කරගෙන මෙතනින් මෙන්න යටින් එන විදිහට හදා ගන්න මේ හරින් තියා ගන්නවා. දැන් අපි ප්ලේ කරලා බලමු. තව එහෙම ප්ලේ කරමු. ඉතින් බලා ගන්න පුළුවන්. එතකොට subscribe කියලා ඒක එනවා. මෙතන text එකක් දාගන්න. කියන්නේ දැන් මම වීඩියෝ එක on වෙනකොටත් මගේ නම තියෙනවා ඒකේ. එනවා නම එක සයිඩ් වලින්. ඉතින් ඒකට තියන්නේ මෙන්න මෙතන clips කියන tab එකට ගිහලා මෙතන add text කියන එක උඩ ක්ලික් කරන්න. මේ විදිහට text එක එනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් මේ title text කියන දන ඔයාගේ ඕන අවශ්‍ය දේ ලියන්න. එහෙනම් දිනුජය. හරි දීලා ඔයාලට මෙන්න මෙතන outline එක ඕන වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම ඒක දාන්න තියෙනවා. මෙතන editor background කියන්නේ දැන් කිසිම අර watermark එකක් යනවා වගේ තමයි යන්නේ. මේක වටෙන් කොටුවක් යන්න පුළුවන්. අපිට color එකක් දෙන්න පුළුවන්. දැන් මෙතන වටෙන් සුදු වුණාට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන color එක change කරන්න පුළුවන්. මම මෙතන රතු පාට color එක දීලා මෙතන okay දෙන්න. ඊට පස්සේ මෙතන රතු පාට වෙනවා. මෙතන ඕනනම් font එක තෝරන්න පුළුවන්. මම මේක දෙන්න. දීලා මෙතන bold කරන්න හැකියාව තියෙනවා. මේක select කරන්න ඕන. bold කරන්න හැකියාව. ඊට පස්සේ දැන් මේක යන path එක අපිට හදාන්න පුළුවන්.
උඩින්ද යටටද ඒක පේනවා මෙන්න මෙතනින් ඔයාලට බලාගෙන දැන් මෙහි ඉඳන් මෙහාට යන්නේ. දැන් අපි මේක දැම්මොත් මෙහෙම ටික ටික පැත්තෙන් පැත්තට උඩ යනවා. අපි දැන් මේක ඕකේ කරන්න කිසිම දෙයක් නැහැ මේකේ. මේක මෙතනින් කැන්සල් කරලා දාන්න. මෙතන ටයිම්ලයින් එකේ මේ රූල් එක නැවතිලා තියෙන තැන තමයි මේක තියෙන්නේ. ඉතින් බලා ගන්න පුළුවන් මේ විදිහට යනවා. මෙතන තව වීඩියෝ එකක් දාගන්නේ කොහොමද? ඒත් අර විදිහම තමයි. දැන් මම මෙන්න මේ වීඩියෝ එක ගන්නම්කෝ. මේ වීඩියෝ කරා මේක අර මේකට දාගත්තොත් අපිට මම මෙන්න මේකට දාගන්නවා. මොකද අරවත් එක පැටර්න් නිසා මම එහෙම තමයි වීඩියෝ එඩිට් කරන්නේ. හරි ඊට පස්සේ මේකට එනවා. අපි දැන් මේක පොඩ්ඩක් මේ පොඩි කරගෙන මේ හරියෙන් තියාගමු. දැන් හරි. ඔය විදිහට තියාගෙන දැන් අපි ප්ලේ කරලා බලමු. මෙතනින් ඕන ඔයාලට මෙතන අඩු කරගන්න පුළුවන් මේක. එතකොට මේ කට් කරන්න ඕනේ නැහැ මෙතන නිකන් මේ විදිහට කරගන්න තමයි තියෙන්නේ. මම පොඩි කොටසක් දාන්න නිසා මම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වීඩියෝ එක මම සයිඩ් එකකින් ඉතින් ගේම්ස් එහෙම ප්ලේ කරනකොට පැත්තෙන් වගේ ඒකට මේක සුපිරියටම වැඩ ගන්නවා. ඉතින් ඉතින් මේක මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඕනනම් මම කිව්වා බයි කරලා ගන්න ඕනේ අර ක්‍රමේ හරියනවා. ඉතින් වීඩියෝ එක කපන්නේ කොහොමද? කපන්න පුළුවන් මෙන්න මේ ටයිම්ලයින් එක ඔයාලට ඕන තැනකට මේ විදිහට අරන් ඇවිල්ලා මෙන්න මෙතනින් මේ පැත්තට ඇදගෙන යනකොට මෙතන නිකන් සිලෙක්ට් වෙනවා වගේ වෙනවා. ඊට පස්සේ මේ ටික ඔන්න හරි. ඊට පස්සේ මෙතන ඕනනම් ඩිලීට් කරන්න පුළුවන්. නැත්නම් රයිට් ක්ලික් කරලා ඩිලීට් සිලෙක්ට් රීජන් ඩිලීට් කියන ඒ උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ කොටස අයින් වෙලා යනවා. මෙතන zoom effect එකක් වුණත් හදන්න පුළුවන්. ඒ වගේම background green screen අයින් කරන්න පුළුවන්. මම ඒක ඉදිරි වීඩියෝස් වල කතා කරන්නම්. ඉතින් අපි බලමු තව වීඩියෝ එකක් මේකට. ඒ කියන්නේ මම අර වීඩියෝ දෙකම තමයි තියෙන්නේ. ඒ දෙකම ගන්නවා. ඉතින් මෙන්න මෙතනට ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ එකක් ඕපන් වෙනවා. ඉතින් මේකෙන් පුළුවන් අර තව page එකකින් අනිත් page එකට load වෙනකොට අර පොඩි effect එකක් විදියට හදා ගන්න transition එකක්. අන්න ඒක මේ විදියට click කරාම මෙන්න මේ විදියට tool මේ වගේ එකක් open වෙනවා. ඒ ඔයාලට ඕන එකක් මෙතනින් දාගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ යටම තියෙන එක තමයි මම කැමතිම. මෙහෙම ආවම මෙතන අහනවා මේ කොච්චර වෙලා යනවද එහෙම. මම මේ තියෙන වෙලාවම ඕකේ දෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මම මේ හරියෙන් ප්ලේ කරලා පෙන්නන්නම්. දැක්කද? ඒක මේ අඩු වෙලා ගිහින් ඉතින් ඔයාලට හෙමින් එක වෙන්න ඕන නම් අර 12 තිබ්බ තැනට අඩු වගේක් දෙන්න. ඉතින් මෙතන දැන් ඔයා සේව් කරනකොට මේ ෆයිල් එක මෙතනින් කෙලින්ම ඔයාලට channel එකටම export කරන්න පුළුවන්. මෙතනින් YouTube channel එක තෝරලා ඔයාලට මෙතන export කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම එහෙම නෙමෙයි මම export කරන්නේ MP4 එකක් විදිහට පස්සේ YouTube එකට upload කරන්න. ඊට පස්සේ මෙතනින් අපිට time එකක් දාන්න පුළුවන්. මේක ක්ලික් කරාම මෙතනින් 10 දෙන්නම්ම 10 දීලා ඊට පස්සේ ඔයා මේක ප්ලේ කරලා බලන්න. එතකොටත් time එකක් යනවා පේනවා. ඒ විදිහටත් හදා ගන්න පුළුවන් අපිට. ඊට පස්සේ මෙතන මෙනු එකට ගිහිල්ලා ඕනනම් මෙතනින් save project export මෙතන වීඩියෝ එහෙම තියෙනවා. ඉතින් එහෙම නෙමෙයි මෙන්න මෙතනින්ම save කරගන්න පුළුවන්. save කරලා මෙතන desktop එක මම තෝරනවා. තෝරලා මෙතන ඔයාලට මෙතන ඕන format එකක් දෙන්න පුළුවන්. මම මෙතන කොහොමද දෙන්නේ MP4 දීලා මෙතන ඕන නම දෙන්න. දීලා මෙතන save දෙන්න. save දුන්නා මේ වගේ එනවා මෙතන මේ Vediopad trial version කියලා. ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. මේක කට් කරලා දාන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ web browser එක open වෙයි. ඒකත් close කරලා දාන්න. මෙතනින් ඔයාලට මේ camera එකේ quality එකම දෙන්න ඕන නම් මෙතන තියෙනවා මෙතන low resolution කියලා. ඉතින් ඒක දෙන්න ඕනේ නෑ. ටිකක් quality එක තියෙන්න ඕන නිසා මම මෙතන මේ HD කියන එක දෙනවා. දීලා මෙතන custom කියන දණ්ඩ මෙතන HD දෙනවා quality එක. ඊට පස්සේ මෙතන දැන් අර TikTok වල එහෙම මේ විදියට තියෙන්නේ. ඉතින් මේ විදියට අපිට හදා ගන්න පුළුවන්.
සබ්ටයිටල් ඕනනම් දාන්න පුළුවන්. මෙතන දැන් සයිස් එක පෙන්නනවා යටින්. මෙතන ඊට පස්සේ ක්‍රියේට් දෙන්න තියෙන. ඉතින් මම මේක ක්‍රියේට් කරන්නේ නැහැ. හරි එහෙනම් අද අපි කතා කරේ මේකේ වීඩියෝ එකක් සහ ඉමේජ් එකක් සයිඩ් එකෙන් දාගන්නේ කොහොමද කියලා. මම ඉදිරි වීඩියෝස් වල කතා කරන්නම් මේකට zoom effect එකක් සහ green screen ඉවත් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ වීඩියෝ ඔන්න ඉස්සරහා තියෙන bell icon එක click කරන්න. ඉතින් මේ වීඩියෝ වල links හැම එක්කෙනාටම share කරන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.